ඔයාලත් ඕස්ට්‍රේලියාවේ ට්‍රක් කෙලවන්න කැමතිද? මොකද මගේ මේ වීඩියෝස් උගාක් ගියා මේ Facebook එකේ. ඒ Facebook එකේ වීඩියෝස් යද්දි ලංකාවේ මල්ලිලා හුඟ දෙනෙක් අහලා තිබ්බා අයියේ මටත් එලවන්න ආසයි ට්‍රක් මටත් එන්න පුළුවන්ද කියලා. ඉතින් ඒකට මේ උත්තරයක් දෙන්නයි යන්නේ. ඇත්තටම මම දන්න විදිහට තාම ට්‍රක් කෙලවන්නයි කියලා ඕස්ට්‍රේලියාවේ වීසා ගන්න බෑ. හැබැයි මෙහෙම කෙරුව හැකි. මේ එහෙම එලෝනා ඉන්න ඉන්දියාවේ කට්ටිය උඟාක් එක්ක. එයාලා කරන්නේ මෙන්න මෙහෙමයි. එයාලා හොයා ගන්නවා ඉගෙන ගන්න පුළුවන් හොඳ නංගි කෙනෙක්ව, ගෑනු ළමයෙක්ව. ඊට පස්සේ එයාව බැඳලා එයා එනවා ස්ටුඩන්ට්ස් විදියට ස්ටඩි කරන්න. කො බ්‍රදර් මේ එක්කෙනෙක් වගේ. එයා එනවා ස්ටඩි කරන්න. ඊට පස්සේ වයිෆ් ස්ටඩි කරනවා. ඊට පස්සේ හස්බන්ඩ් ඒ කියන්නේ ඔයා මේ ට්‍රක් කෙලවලා වයිෆ්ට උදව් කරනවා මේ ස්කූල් ෆීස් එහෙම ගෙවන්න. අන්න එහෙම දෙන්න එකව වෙලා කරන්න පුළුවන්. අන්න ඒක එහෙම කරන්න පුළුවන් ක්‍රමයක්. ඒක තමයි මම දන්න විදිහට දැන් තියෙන එකම ක්‍රමය. දැන් ඔයා පොඩ්ඩක් හිටියොත් ඔයාලට බලා ගන්න පුළුවන් අර මේ කියන විදිහට ආපු ඒ ඉන්දියානු එක්කන එයා ඉන්දියන් කාරෙක්. එයා තාජුට්ටෙන් ඔන්න ට්‍රක් එක එළියට අරන් ගියේ පොඩ්ඩක් බලන්න. මේවා හරි මේ ප්ලෑන් කරලා කරන්න ඕන වැඩ. කරන්න බැරි නෑ. ඉතින් මං එලවන්නේ යද්දික ට්‍රක් එක. මේක අඩි 100ක් දිගයි. මම වර දැන් පෙන්නන්න මම මේ බලන්නේ අර එළියට එනකම්. ඒ මල්ලි එළියට එද්දී ඔයාලට ආසයිද? මේක කරන්න පුළුවන්. බැරි නෑ. කරන්න පුළුවන්. මම කිව්වා වගේ හොඳ ඉගෙන ගන්න පුළුවන් කෙල්ලෙක් එකවර ගන්න එකවරගෙන එයාට ස්ටුඩන්ට් දාන්න එයාව දාගන්න පුළුවන් ඉගෙන ගන්න. ඔයාට පුළුවන් ට්‍රක් එක. හරි. අන්න ඒක තමයි කරන්නේ. පොඩ්ඩක් ඉන්න මම. මේක මේ ට්‍රක් එකට ටොන් 30ක් 34ක් ඇතුළේ ටොන් 34ක් ලෝඩ් කරලා තියෙනවා. ඒ කියන්නේ මුළු ට්‍රක් එකයි ට්‍රේලර් සේරම වෙනවා ටොන් 68ක් දැන් 68.5ක්. දැන් මේ ලෝඩ් කරලා එයා එළියට ගන්නවා. මේකේ රෝදා 42ක් තියෙනවා. මේකක්ම තමයි මාත් එලවන්නේ. මෙයාට කියන රෝඩ් ට්‍රේන් කියලා. ඔන්න එළියට ගියා. ඔන්න ඕක ඔයාලටත් කරන්න පුළුවන්. ඇයි අර මං කියපු විදිහට වැඩේ කරන්න පුළුවන්. හැබැයි කොල්ලෝ මේ වීඩියෝ එකට ලයික් එකක් දාලා සබ්ස්ක්‍රයිබ් කරපන්. තව අයට මේක බලලා හිතේ ආසාවක් ඇති කරගෙන මේකට ප්ලෑන් එකක් කරලා ඕස්ට්‍රේලියාවට ඇවිල්ලා ට්‍රක් කෙලවන්න.